අයිබෝන් ළමයි ඔයාලා දෙකතු වෙලා ඉන්නේ ICT කතුරුසිංහ YouTube channel එකේ අලුත්ම වීඩියෝ එකට. හොඳයි. ගොඩ කාලයකට පස්සේ මේ වීඩියෝ එක කරන්න හිතුවේ ප්‍රධානම හේතුව තමයි ගොඩක් තමයි කියලා තිබ්බා රිවිෂන් වල ගණන් හැදුවා ගොඩක්. ඒකට ගොඩක් ස්තුතියි. හැබැයි සර් අපිට theory parts cover කරන වීඩියෝ කිහිපයක් ගේන්න කියලා. ඒක නිසා තමයි මම පළවෙනියටම තෝරගත්තේ operating system කියන පාඩම. නැත්නම් A level වල පස්වෙනි පාඩම අපිට තියෙන මෙහෙයුම් පද්ධති කියන පාඩම. හොඳයි. මෙහෙයුම් පද්ධති කියලා කියන්නේ මොකක්ද? සහ මේ සම්පූර්ණ තියරි කිහිපයම මම මේ වීඩියෝ සීරීස් එකේදී කවර් කරන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි. එවනම් අපි පටස් ගාලා යමු operating system කියන මාතෘකාව ගැන හොයලා බලන්න. හොඳයි. මොකද්ද මේ ඔපරේටිං සිස්ටම් කියලා කියන්නේ? එහෙම නැත්නම් මෙහෙයුම් පද්ධතියක් කියලා කියන්නේ? සමහර වෙලාවට ඔයාලා චූටි කාලේ දැකලා ඇති, ඔයාලා අහලා ඇති මොකද්ද? Android, iOS එහෙම නැත්නම් Windows වගේ එක විවිධාකාරයේ දේවල්. හරි. විවිධාකාරයේ මෘදුකාංග එහෙම නැත්නම් ඔයාලා කන්ට ඇහිලාදී ඔයාලගේ ෆෝන් එක මොකක් හරි වුණාම කඩේකට අරන් යනවා. එතකොට ආයෙත් කියනවා මේකට software එක ගහන්න ඕනේ කියලා. ඒක කියන්නේ සාමාන්‍ය ලංකාවේ right එවනත් මල්ලි මේකේ OS එක මේ කරප්ට් වෙලා තියෙන දාන්නේ OS කියලා කියන්නේ operating system එක කියන එක නම තමයි. හොඳයි. මේ මොකක්ද මේ සිද්ධිය? ඇයි මේක හැදලා තියෙන්නේ? හරි. ළමයි මෙහෙමයි. operating system කියලා කියන්නේ පරිගණකයක තියෙන ප්‍රධාන මෘදුකාංග වල මොනවාද? හේතුව තමයි මේ operating system එක තමයි මේ කම්පියුටර් එකේ තියෙන හැම දුරාංගයක් නැත්නම් hardware එකක් software එකක් manage කරන්නේ කලමනාකරණය කරන්නේ නෑ. හරි. දැන් software කියන්නේ මොකක්ද කියන එක ප්‍රශ්නයක් තියෙනවා. අපි ඒක ගැන චුට්ටක් කතා කරලා ඉමු. හොඳයි. software එහෙම නැත්නම් මෘදුකාංග. හරි. ඔයාලා සම්පූර්ණ පරිගණක පද්ධතියේ කොටස් 4කට බෙදෙනවා. නැත්නම් full computer system එක කොටස් 4කට බෙදෙනවා. මොනවාද? hardware, software, liveware, firmware. සිංහලෙන් කිව්වොත් දෘඩාංග, මෘදුකාංග, ජීවාංග හා ස්ථිරාංග. hardware කියලා කියන්නේ hardware කිව්ව ගමන් මොනවද ඔලුවට යන්නේ? hardware හන්දියේ තියෙන hardware එක තමයි ඔලුවට යන්නේ. මේකට හන්දියේ hardware කියලා කියන්නේ. හරි, ඔයාලා හරි. building materials එහෙම නැත්නම් අල්ලන්න පුළුවන් දේවල් තමයි ඔය hardware එකේ තියෙන්නේ. building hardware. ඒ කියන්නේ buildings වල අල්ලන්න පුළුවන් දේවල්. buildings හදද්දී අල්ලන්න පුළුවන් දේවල්, ගල්, වැලි, උඩ වගේ දේවල් වල තමයි මොකද building hardware කියලා කියන්නේ. එහෙනම් කම්පියුටර් හાર્ඩ්වෙයාර් කියලා කියන්නේ පරිගණක දුඩාංග කියලා කියනවා. අද කම්පියුටර් එකේ අල්ලන්න පුළුවන් දේවල්. හරිද? එහෙනම් පරිගණකයේ තියෙන සියලුම භෞතික කොටස්. එහෙම නැත්නම් all the physical parts of the computer is called as computer hardware කියලා කියනවා. හරි. සරලව උච්චරයි. ඊට පස්සේ උඩ තවත් කොටස් වලට බෙදෙනවා. අපි ඒක පස්සේ කතා කරමු. මොකද අපි software ගැන කතා කරන්න යන නිසා. හරි, software එතකොට. software කියලා කියන්නේ මෘදුකාංග කියලා කියන්නේ අපිට මේවා අල්ලන්න බෑ. හරි. මෘදුකාංග කියන එක ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා. මොනවාද? ඔයාලා දැන් ටෝන් එක ඉගෙනගෙන නැති. මෘදුකාංග කියන එක කොටස් දෙකකට බෙදෙනවා. පළවෙනි එක තමයි යෙදුම් මෘදුකාංග සහ අපි කියනවා පද්ධති මෘදුකාංග. ඔන්න කොටස් දෙක. එහෙනම් අපි කියනවා පුතේ system software සහ application software. හරි. මොනවාද මේ system software කියලා කියන්නේ? සිස්ටම් software පරිගණකයේ ක්‍රියාවලීන් සඳහා අපි නිරන්තරයෙන් යොදා ගන්න ඒවාට අපි කියනවා සිස්ටම් software කියලා. මෙන්න මේක ප්‍රධාන කොටස් තුනකට ඕක බෙදෙනවා. right දැන් ඔන්න ඔයාලට විතර දෙනවා ඩයග්‍රෑම් එකක් මේක හොඳට බලා ගන්න. හරි මේක තමයි කොටස් ටික මම ඉක්මනින් කියාගෙන යන්නම්. හරි මේක පළවෙනි පාඩමේ තියෙන කොටසක්. අන්න ඒක නිසායි මම විශේෂයෙන්ම දැන් වැඩි වෙලාවක් නොගෙන මේක පටපට ගාලා කියාගෙන යන්නේ. හරි. එතකොට පුතේ හරි සිස්ටම් software පද්ධති මෘදුකාංග කියන එක ප්‍රධාන කොටස් තුනකට බෙදෙනවා. අන්න ඒවා තමයි operating system මෙහෙයුම් පද්ධති. අපේ මෙන්න මේ පස්වෙනි පාඩම. හරි. මෙහෙයුම් පද්ධති, utility software උපයෝගිතා මෘදුකාංග සහ language translators. හරි. හොඳයි. දැන් අපි ගමු පළවෙනි කොටස. මෙහෙයුම් පද්ධති. අපේ පළවෙනි මෙන්න මේ පාඩමේ කොටස. හරි. ඒකට බලන්න පුතේ මෙහෙම පද්ධතියක් කියන එක ගත්තොත් මම කිව්වා අනිවාර්යයෙන්ම පරිගණකයේ සියලුම හැසිරීම් රටාවල් සියලුම දේවල් කළමනාකරණය එහෙම නැත්නම් මැනේජ් කරන software එක තමයි
මෙන්න මේ මෙහෙම පද්ධතිය කියලා කිව්වේ. හරි. එතකොට අපි ගන්නවා මෙන්න මෙහෙම දෙයක්. අනිවාර්යයෙන්ම ඔපරේටිං සිස්ටම් එකක් තියෙනවා කම්පියුටර් එකේ. අනිවාර්යයෙන්. හරි අනිවාර්යයෙන් කියලා කියන්නේ මෙයා නැත්තම් අනිත් කම්පියුටර් එකේ තියෙන අනිත් softwares වලට වැඩ කරන්න බැරි වෙනවා. හරි නෑ මෙයා platform එකක් වගේ. අනිත් අයට වැඩ කරන්න නම් අනිවාර්යෙන් ඔපරේටිංగ్ සිස්ටම් එක අත්‍යවශ්‍යයි. හරි. මෙහෙම ගන්න. දැන් ඔයාගේ ෆෝන් එකේ TikTok app එක තියෙනවා කියලා හිතමු. එහෙම නැත්නම් Facebook, Instagram ඔය විල application softwares ටික මම තාම කතා කරන්න ගියේ නෑ. අන්න ඒවා දාන්න නම් apps ටික දාන්න නම් අනිවාර්යෙන්ම Android හරි iOS හරි මොකක් හරි ඔපරේටිංగ్ සිස්ටම් එකක් ඔයාගේ ෆෝන් එකේ තියෙනවා. හරි. ඒ වගේම තමයි ඔයාලා ගේම් එකක් ප්ලේ කරන්න ඕන නම් කම්පියුටර් එකේ අනිවාර්යෙන්ම ඔපරේටිං සිස්ටම් එකක්. අපි හිතුව Windows එහෙම නැත්නම් Mac OS එක ඕනම එකක් දාලා තියෙනවා අනිවාර්යෙන්ම ඔපරේටිං සිස්ටම් එක කම්පියුටර් එකේ. හරි. ඊළඟට අපි කතා කරමු යුටිලිටි software කියන්නේ මොකක්ද කියලා. යුටිලිටි software උපයෝගිතා මෘදුකාංග. මොකක්ද මේ උපයෝගිතා මෘදුකාංග කියලා කියන්නේ? අපිට හදිස්සියවත් අසනීපයක් එහෙම වුණොත් මොකද කරන්නේ? අපි කොහොමද දැනගන්නේ අපිට අසනීපයක් කියලා වුණා වගේ නෝන වෛරස් එකක් කියලා දැනගන්නේ කොහොමද අපේ ඇඟට? කිවිසුම් යනවා. හරි. හජ්ජිස් ගාලා කිවුම් යයිවාට වුණා වගේ ගන්නේ. ඊට පස්සේ ડોක්ටර්ව හම්බෙන්න යන්න සිද්ධ වෙනවා. ડોක්ටර්ව හම්බෙන්න ගියාට පස්සේ ડોක්ටර් මොකද කියන්නේ? ඔයාලට දෙයි ඇන්ටිවයිරස් මොනවාද? මොනවා හරි ඇන්ටිබයොටික්ස් හරි මොනවා හරි දෙයක් දීලා මම බයොලොජි නෙමෙයි ඒක නිසා මම ඒ පිළිබඳව දන්නේ නැහැ. හරි. මොකක් හරි බෙහෙතක් දීලා ඔයාට සනීප වෙයි. හරි. ඇඟට වෛරස් එකක් ගියොත් අන්න ඒ විදිහට ඔයාව සනීප කරගන්න පුළුවන්. හැබැයි පුතේ කම්පියුටර් එකට වෛරස් එකක් ගියොත් කම්පියුටර් එක හදිස් දානවා නෑ එහෙම වෙන්නේ නැහැ. කම්පියුටර් එකට උණ ගන්නවද එහෙම වෙන්නේ. කම්පියුටර් එකේ එක විකාර වැඩ කරන්න පටන් ගන්නවා. මොනවද මේ කරන්නේ? කම්පියුටර් එකේ තියෙන ෆයිල්ස් එකපාර ඩිලීට් වෙලා යනවා. අපි දන්නේ නැහැ ඒකට වෙච්ච දෙයක් නැතිව. ඔය වගේ ප්‍රශ්න තියෙනවා. එහෙනම් අපි කියනවා කම්පියුටර් එකට වෛරස් එකක් ගියාම මේකට ඇන්ටිවයිරස් software එකක් දාලා ඒ වෛරස් එක නැති කරලා දාන්න වෙනවා. ඒ ෆයිල් ටික නැති කරලා දාන්න වෙනවා. ඔන්න ඔය වගේ කම්පියුටර් එකේ ආරක්ෂාව සඳහා එහෙම නැත්නම් පරිගණකයේ ආරක්ෂාවට right පරිගණකයේ නිෂ්පාදනය කිරීමේ හැකියාවට efficiency එකට right ආරක්ෂාව security efficiency කාර්යක්ෂමතාව වැඩි කරගන්න දාන මෘදුකාංග වලට අපි කියනවා මොනවද පුතේ? utility software එහෙම නැත්නම් උපයෝගීතා මෘදුකාංග කියලා. හරි. ඊළඟට language translators. මොනවද මේ language translators කියලා කියන්නේ? මම මේ කතා කර ඉද්දිවත් එක්ක එකපාර චින්චුන් චෑන්චුන් ගාලා චයිනීස් වලින් කතා කරන්න ගන්නවා කියලා හිතන්න. ඔයා හිතයි මේ සර්ට් පිස් වෙද්දලා දෙන්නේ එකපාර චීන භාෂාවෙන් කතා කරන්නේ. හරි. එතකොට ඔයාට මම කියන එක තේරුම් ගන්න බෑ. මම චීන භාෂාවෙන් කතා කරොත් ඔයාට ඒක තේරුම් ගන්න බෑ. එහෙනම් අපි දෙන්න අතර ඉන්නවන කවුද? එහෙනම් අපි දෙන්න අතර ඉන්න ඕනේ language translator කෙනෙක්. මම කියන එක ඔයාගේ භාෂාවට නැත්නම් සිංහල හෝ ඉංග්‍රීසි වලට පරිවර්තනය කරන කෙනෙක් අනිවාර්යෙන් ඉන්නවා. හරි. අන්න ඒ වගේ කම්පියුටර් එකට අපි කියන භාෂාව තේරෙන්නේ නැහැ. අපි කියන්නේ මොකක්ද? අපි කියන භාෂාව මේ ඉංග්‍රීසි වේවා සිංහල වේවා අපි කතා කරන භාෂාව පරිගණකයට තේරෙන්නේ නැහැ. එහෙමනම් පරිගණකයට තේරෙන විදිහට language හෝ වෙනත් භාෂාවකට හරවන්න නම් අපි සහ පරිගණකයක් කවුද? language translator. එහෙම නැත්නම් භාෂා පරිවර්තක. ඔය උදාහරණ වශයෙන් ගන්න පුළුවන් interpreter, compiler, assembler වගේ දේවල් ඔය සඳහා සුපිරි උදාහරණ විදිහට ගන්න පුළුවන්. හරි. તો දැන් අපි කතා කරා හරි සමස්තයක් විදිහට මේ වෙද්දී අපි කතා කරා දැන් software ප්‍රධාන කොටස් දෙකයි system software පද්ධති විභාග සහ application software. දැන් මම කතා කරා වුණ system software මෙතන ප්‍රධාන කොටස් තුන operating system, utility software සහ language translators ගැන. හරි. ඊළඟට හොඳයි. අපිට අතහැරුණ එක application software එක නැත්තම් යෙදුම් මෘදුකාංග. හරි සරලව අපි කියන apps කියලා කියන්නේ. අපි හිතමු අපේ එදිනෙදා ජීවිතයේ වැඩ කටයුතු සාර්ථක කරගන්න. උදාහරණයක් විදිහට ගත්තොත් අපි හිතමු එක ළමයෙක් ඉන්නවා. ඒ ළමයා හරි ආසයි ෆොටෝග්‍රැෆි කරන්න. ෆොටෝස් ගන්න හරි ආසයි. ඒකට එයාට ඕනේ Photoshop වගේ software එකක්. හේතුව ෆොටෝස් එඩිට් කරන්න වගේ දේවල් වලට එයාට ඕනේ Photoshop වගේ. හරි. අපි හිතමු ඔන්න A කියන ළමයා ෆොටෝග්‍රැෆර් කෙනෙක්. B කියන ළමයෙක් ගමු. එයා හරි ආසයි ෆිල්ම්ස් එඩිට් කරන්න. Photoshop එකකින් ඒක කරන්න බෑ. එයාට ගන්න පුළුවන් Filmora එහෙම නැත්නම් Adobe Premiere Pro වගේ software එකක්. හරි. තවත් ළමෙක් ඉන්නවා මේ වීඩියෝ එඩිට් කරනවත් ෆොටෝස් වලටත් කිසිම දෙයකට කැමති නෑ. එයා කැමති Excel එකේ ගණන් හදන්න. මේ group වැඩ කරන කෙනෙක් වගේ ගමු. හරි. එතකොට එයාට අවශ්‍ය මෘදුකාංගය තමයි software එක තමයි Excel කියලා කියන්නේ. තවත් එක්කෙනෙක්ව ගමු. හරි.
මෙයා කැමති නැහැ ගේම් ගහන අපි හිතමු මෙයා කැමති නැහැ වීඩියෝ එඩිට් කරන්නවත් ෆොටෝස් එඩිට් කරන්නවත් එක්සෙල් එකේ වැඩ කරන්නවත් එයා කැමති නැහැ එයා ගේම්ස් ප්ලේ කරනවා ඒකට අපිට දන්නවා ඔයාලා ගේම් ප්ලේ කරලා නිකන් IG ගයි මේ Vice City ඉස්සර චූටි කාලේ මතක ඇතුළේ ප්ලේ කරපු ගේම් හරි San Andreas ඒ හරි ඒ ගේම් හරි එතකොට මේ ඔන්න ඔයාගේ ගේම් ප්ලේ කරන්න කැමති කෙනා ඌ ගේම්ම ගහන එහෙමනම් අපි කියනවා පුතේ අන්න ඒ වගේ අවශ්‍යතාවය මත දාගන්න softwares වුණාද application softwares කියලා මේවා use කරන්න පුතේ එදිනෙදා ජීවිතේ වැඩ කටයුතු පහසු කරගන්න. හැදලිද? හොඳයි. එතකොට තාමත් මේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න YouTube channel එක දැම්ම subscribe කරලා යාළුවන්ටත් share කරන්න හරි ඉදිරියේදී මේ වගේම videos එනවා කියන එක අමතක කරන්න එපා. හරි. අපි යන්න ඊළඟ වැඩේට. හරි. හොඳයි දැන් අපි මේ තාම කතා කරගෙන ඉන්නේ මෙහෙයුම් පද්ධතිය කියන්නේ මොකක්ද කියලා කතා කරේ නැහැ. අපි මේ කතා කරගෙන ඉන්නේ තාමත් මේ මෙහෙයුම් පද්ධතියක වටපිටාව software කියන්නේ මොනවාද hardware කියන්නේ මොනවාද right මම hardware සහ software කියන දෙකම කියලා දෙන්න නිසා liveware කියන එකත් කියලා දෙන්න සමහර විට හිත අනිත් විභාගේ ලියන ඉන්න කෙනෙක් නම් ඔයා තාම liveware කියන එක ජීවාංගයක් කියන මොකක්ද කියලා දන්නේ නැති වෙයි. ජීවාංගයක් liveware එකක් කියලා කියන්නේ පුතේ පරිගණකයේ භාවිතා කරන අය. දැන් මේ වෙලෙදි කම්පියුටර් එක ඉස්සරහා නම් ඉඳගෙන ඉන්න ඔයා තමයි කවුද? ජීවාංගය. ඔයා තමයි liveware. ෆර්ම්වෙයාර් කියන කොටසක් තියෙනවා. ඒක තියෙන්නේ කම්පියුටර් එකේ මදර්බෝඩ් එකේ දැනට ඒක චුට්ටක් මතක තියාගන්න. පරිගණකයේ පවුපොරේ තමයි මේක වඩා වෙලා තියෙන්නේ. මොනවද මේ සිස්ටම් BIOS කම්පියුටර් ඔන් වීමේ ක්‍රියාවලිය කරන්න මෙහා කියලා දැනට චුට්ටක් මතක තියාගෙන ඉන්න. හරි. මේ විෂය ඉතා ගැඹුරින් හදාරන software engineersලා මේ වීඩියෝ එක බලලා වෙන්න පුළුවන්. right මම මේ වීඩියෝ සීරීස් එක කරන්නේ මූලික දැනුමවත් නැති ළමයින්ගේ මූලිකම මට්ටමේ ඉඳලා හදාගෙන යන්න. ඒක නිසා මට ගල්මුල් ප්‍රහාර එල්ල කරන්න එපා. ඔයාලගේ අදහස් කමෙන්ට් එකේ දාන්න. හරි ඒවා ආදරෙන් බාර ගන්නවා. ඒක නිසා අපි මූලික තැන ඉඳලා හරි පඩි පෙලක් තුනක් පඩියෙන් නගින්න ඕන එකපාර උඩටම නගින්න බෑ. ඒක නිසා අපි චුට්ට right ඉදිරියට යමු. එතකොට ඔයාලට මූලික සංකල්ප ටික තියෙන නිසා හරියට ගෙදර කස්තිවාරම හොඳටම දාගත්තොත් ලස්සන ගයක් හදන්න පුළුවන් වගේ අර මූලික දැනුම කියන එක හොඳටම තියෙනවා නම් පුතේ ඔයාලට පුළුවන් හැම කෙනෙක්ටම සුපිරිම විදිහට මේක කරගන්න. ඒක නිසායි මම හැමතිස්සම මූලික දැනුම ඉඳලා යන්නේ. හොඳයි. අපි යන් ඊළඟ කතාවට. හොඳයි. ඉතින් අපි බලමු මේ පද්ධතිය නැත්නම් ඔපරේටිං සිස්ටම් එකේ මූලික කාර්යභාරය මොනවද කියන්නේ. ඔයාගේ කම්පියුටර් එකට ඔයා අලුතෙන් print එකක් ගෙනාවා. අපි හිතනවා අලුතෙන් print එකක් ගෙනල්ලා මේක set කරපු ගමන් මේක කවුරුත් දන්නේ නැහැ. කියන්නේ කම්පියුටර් එකට තේරෙන්නේ නැහැ මේක මොකක්ද printer එකක්ද scan එකක්ද මොකක්ද කියන දේ මොන device එකක්ද කියලා කම්පියුටර් එක දන්නේ නැහැ. operating system එක මගින් තමයි කියලා දෙන්නේ මේක printer එකක් කියන drivers මේ හැම දෙයක්ම ලබා දෙන්න operating system එකේ. එහෙනම් අපි කියනවා මෙහෙම පද්ධතියක් මගින් device manage කරන නැත්නම් උපාංග කළමනාකරණය කරනවා. ඒ වගේම ඔයා කම්පියුටර් එකේ ආරක්ෂාව කළමනාකරණය කරන්න security එක manage කරන්න මෙයා ගොඩක් උදව් වෙනවා. උදාහරණයක් විදිහට ඔයා කම්පියුටර් එකේ මේ විදිහට password එකක් දාලා ඇති. දාලා නැත්නම් අදව දාගන්න. මේ හැම දෙයක්ම කරන්න උදව් වෙන්නේ operating system. ඊට අමතරව ක්‍රියායන කළමනාකරණය අපි කියනවා process management. පරිගණකයට ලැබෙන එක ක්‍රියාවන් හැම දෙයක්ම manage කරන්නේ කවුද? operating system එකේ. සහ memory management කම්පියුටර් එකේ තියෙන ප්‍රධාන මතකය. මම මේ කම්පියුටර් එකක් කියන එක පුතේ ගත්තහම ඔයාලා හිතන්න එපා කම්පියුටර් එකක් කියන්නේ ඩෙස්ක්ටොප් කම්පියුටර් එකක් විතරයි කියලා. එහෙම නැත්නම් මොනිටර් එකක් තියෙන කීබෝඩ් එකක් තියෙන අන්න ඒ විදිහේ කම්පියුටර් එකක් විතරයි කියලා හිතන්න එපා. මේ කම්පියුටර් එකක් කියන එකට වගේ මොබයිල් ෆෝන් එක ස්මාර්ට් ෆෝන් එකත් අයිති වෙනවා. හරි මේ හැම ඩිවයිස් එකකම තමයි මම මේ කම්පියුටර් කියන වචනයෙන් භාවිතා කරන්නේ. ඒක නිසා ඒක ඉස්සෙල්ලා ඔක්කොම මතක තියාගන්න. හොඳයි. ඒත් එක්ක මේ කියන දේවල් ඉතාමත් වැදගත් වෙනවා කියලා ඔයාලට හිතෙනවා නම් ඔයා පොඩි කොලයක් අරගෙන නෝට් එකක් දාගන්න. හේතුව තමයි අපි මිනිස් ඒක නිසා අපිට හැම දෙයක්ම එකපාර කම්පියුටර් එක වගේ මේ හැම දෙයක්ම මතකෙ හිටින්නේ නැහැ. ඒක නිසා මම හිතනවා මේ වීඩියෝ සීරීස් එකේදී ඔයා බලලා ඉතින් මේ Python වීඩියෝ සීරීස් එක මේ වීඩියෝ සීරීස් එක බලපු හැම කෙනෙක්ම Python theories හැම දෙයක්ම ගොඩ දාගත්තා. ඉතින් පුතේ මේ වීඩියෝ සීරීස් එක operating system theory ගොඩක් තියෙන මේ හැම දෙයක්ම ඔයා ලියා ගන්නවා නම් ඔයාට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියන එක මම හිතනවා අනිවාර්යෙන්ම. හරි. අපි යන්නේ මේ කතාවට මම කිව්වා මෙහෙම පද්ධතිය operating system එක
ගොඩක් දේවල් වලට අපි ගව වෙනවා. මොනවාද security management, එහෙම නැත්නම් ආරක්ෂක කළමනාකරණය, මතක කළමනාකරණය, memory management, process management, එහෙම නැත්නම් ක්‍රියා යන කළමනාකරණය සහ උපාන කළමනාකරණය වගේ දේවල් හරි තව කිහිපයක් තියෙනවා. ඒ දේවල් තමයි අපි මේ පාඩමේදී කතා කරන්න සහ මේ පාඩමේදී ගණන් හදන සියලුම වැඩ කටයුතු වලදී කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි සහ resource management, සම්පත් කළමනාකරණය ඔය වගේ ගොඩක් දේවල් තියෙනවා කතා කරන්න. අන්න ඒක නිසායි ඒ level syllabus එකේ තියෙන දිගම පාඩමක් විදිහට මෙන්න මේක ඔයාලට හඳුන්වලා දෙන්න පුළුවන්. හරි. තුන අනිත් දේ. ඔයාලගේ ඉස්කෝලේදීත් මේ ඔපරේටින් සිස්ටම් කියන පාඩම උගන්වලා ඇති. හැබැයි සමහර විට මේක කිසිම මෙලෝ දෙයක් ඔයාලට මතකෙට ඔළුවට ගිහින් නැති වෙන්න පුළුවන්. එහෙම වෙන්න ප්‍රධාන හේතුව තමයි මේක දිග පාඩමක්. එකට එකක් කොටස් සම්බන්ධයි. එතකොට ඔයාට එක දවසක් හරි පන්තිය මිස් වුණා නම් ඒක තමයි ප්‍රධානම හේතුව. එක දවසක් හරි ඔපරේටින් පාඩම ඉස්කෝලේදී උගන්වන්න යන්න බැරි වුණා නම් අන්න ඒක තමයි මම හිතන විදිහට ප්‍රධානම හේතුව ඔපරේටින් සිස්ටම් පාඩම ඇත්තටම බැරි වෙන්නේ. හරි. ඒ නිසා මේ වීඩියෝ සීරීස් එක එකක්වත් මිස් කරගන්න නැතුව බලනවා නම් ඔයාලට ගොඩක් මේ වැඩේ හොඳටම තේරෙයි. හරි. අපි දැන් කතා කරා මෙහෙම පද්ධතියක් කියන්නේ මොනවද, software කියන්නේ මොනවද සහ මේකේ වෙන කාර්යභාරයන් ටික. හොඳයි. දැන් අපි කතා කරන්න යන ඔපරේටින් සිස්ටම් එකේ තියෙන ප්‍රධාන අරමුණ එහෙම නැත්නම් අපි කියනවා මොනවද? convenience. right, convenience. අරමුණ. ඇයි ඔපරේටින් සිස්ටම් එකක් කියන එකක් අපිට දීලා තියෙන්නේ? ඇයි අපිට මොනවාද අපිට දෙන්න උදව්? හරි. අපිට දෙන්නේ සිලෝවක් තියනවා නම් කම්පියුටර් එකේ. right. ඔපරේටින් සිස්ටම් එකේ පුතේ ප්‍රධාන දේවල් කිහිපයක් කරනවා මම කලින් කිව්වා වගේ. හරි. පළවෙනිම දේ තමයි කම්පියුටර් එකෙන් අපිට කරලා දෙන ඔපරේටින් සිස්ටම් එකකින් එහෙම නැත්නම් මේ පද්ධතියෙන් අපිට කරලා දෙන ප්‍රධානම දේ තමයි පරිශීලක අතුරු මුහුණක් ලබා දීම. එහෙම නැත්නම් providing graphical user interface. හොඳයි. මොකද්ද මේ graphical user interface එක කියලා කියන්නේ? හරි. බලන්න මේ ෆොටෝ එකෙන් පේනවා ඇති. කම්පියුටර් එක ඔන් කරපු ගමන්ම අපිට හම්බෙන්නේ ඩෙස්ක්ටොප් එක. ඩෙස්ක්ටොප් එක කියලා කියන්නේ අපේ අයිකන්ස් අනම්මනම් තියෙන හරි වාට පේනවනේ ෆොටෝ එකේ. එතකොට මෙන්න මේකේ ඔයාලින් අහුවත් කවුරු හරි ළමෙක් මට පොඩ්ඩක් කම්පියුටර් එකෙන් වෙලා බලන්න කියන්නේ කිව්වොත් ඔයා කොහෙද බලන්නේ? දකුණු අත පැත්තේ නේ. යටම කෙරවලේ තමයි කම්පියුටර් එකේ Microsoft Windows තියෙන කම්පියුටර් එකක් නම් ඔයාගේ කම්පියුටර් එකේ වෙලාව තියෙනවා. හරි. ඒ ඔයා Windows platform එකට හුරු වෙලා තියෙනවා. හැබැයි මේක Ubuntu, Fedora, macOS එක වගේ නම් මේ වෙලාව මේක වෙනස් වෙන්න පුළුවන්. මම චූටි කාලේ ඉඳලා අතරක් මේ මොකක්ද එහෙමයි. හරි. මට පළවෙනි කම්පියුටර් එක හම්බුනේ 2003 අපේ තාත්තා අරන්. ඒකත් ෆොටෝ එක දාන්නම් මම මෙතන බලා ගන්න පුළුවන්. හරි. එතකොට මේක මම පාවිච්චි කරලා තිබ්බේ ඔපරේටින් සිස්ටම් එකේ Windows 98. මේ Windows කියන එක දියුණු වෙලා ඇවිල්ලා තමයි අද වෙනකොට Windows 11, Windows 10 තත්ත්වයට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ හැම දෙයක් එක්කම අපි මේක පාවිච්චි කරන්න හුරු වුණා. Android phone එකක් ඔයා පොඩ්ඩක් මම කියනවාට බලන්න චුට්ටක් පොඩි රිසර්ච් එකක් ඔය කරලා. right? අවුරුද්ද දෙකේ ළමයි. හරි ඉතින්ලා අවුරුද්දකින් විතර ළමයි. සමහර විට ඒ ළමයින්ට කතා කරගන්නත් බැරි වෙන්න පුළුවන්. හරියට කතා කරගන්නවත් බෑ. නමුත් ඒ ළමයි Android phone එක ගේම් එකක් ඩවුන්ලෝඩ් කරන්න, ගේම් එක ප්ලේ කරන්න දන්න තත්ත්වයකින් right? ඉතින් කොහොමද මේ විදිහට උනේ? අන්න ඒකට තමයි කියන්නේ graphical user interface එක ගොඩක් familiar වෙලා තියෙනවා. right? කතා කරගන්නවත් බැරි දරුවෙක් ගේම් එකක් ප්ලේ කරනවා කියලා කියන්නේ. ඒ කියන්නේ ඒක ප්ලේ කරන විදිහ ඕනම කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන්. ෆෝන් එක Android ෆෝන් එක ඉන්ටර්ෆේස් මේ ලෝගෝස් හැම එකකටම තේරුම් ගන්න පුළුවන්. මොකද මෙයා පාවිච්චි කරන්නේ විවිධ වයස් කාණ්ඩවල ළමයි. විවිධ ළමයි විතරක් නෙමෙයි වැඩිහිටියෝ right හැම කෙනෙක්ම භාවිත කරන විවිධ වයස් කාණ්ඩවල. අවුරුදු 25 කෙනෙක්ට උනත්, අවුරුදු 35 කෙනෙක්ට උනත්, අවුරුදු 45 කෙනෙක්ට උනත්, අවුරුදු 60 කෙනෙක්ට උනත් තේරුම් ගත හැකි ආකාරයට තමයි මෙන්න මේ user interface හදලා තියෙන්නේ. ඒකට මතක තියාගන්න හැමතිස්සෙම right operating system එකක් හදන company එකක් මම දන්නවා Microsoft company එකේ අයිතිකාරයා තමයි Bill Gates කියලා කියන්නේ. ලෝකෙ හිටපු ලොකුම ධනවතෙක්. එයාගේ ප්‍රොඩක්ට් එක එයා හොඳට එළියට දාන්න නම් එයා තීරණය කරා මොනවා කරන්න ඕන කියලාද? එයාගේ හැම software එකක්ම user friendly නැත්නම් සාමාන්‍ය මිනිස්සුන්ට තේරුම් ගත හැකි වන ආකාරයේ මුදුකාරය වෙන්න ඕන කියන එක. එතකොට
ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි අද වෙනකොට අපි උනත් Microsoft Windows කියන operating system එකට මෙච්චරටම හුරු වෙලා තියෙනවා. හොඳයි. අපි දැන් යන් ඊළඟ වැඩේට. ඊළඟ කතාව. දැන් අපි කිව්වා ඉස්සර අපි පාවිච්චි කරපු විදිහ computers right command line interface කියලා ක්‍රමයක් තමයි ඉස්සර තිබ්බේ user interface එකක් කිසිම විදිහකින් නැහැ. ඊටම ප්‍රාථමික level එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මේ ෆොටෝ එකේ ඔයාලට පේනවා ඇති graphical user interface ආපු කාලේ කියන්නේ command line interface එකක් right කළු පාට තිරයක right අපිට කොහෙද මොකක් හරි දෙයක් copy කරන්න ඕන නම් ඒක type කරලා තමයි copy කරන්නේ mouse එකෙන් copy කරලා paste කරලා ඒ විදිහ කරන්න බෑ right ඉතින් ප්‍රාථමික අවධියේ තිබෙන විදිහට ඕක තමයි දියුණු වෙලා right අද වෙනකොට මෙන්න මේ තත්ත්වෙට ඇවිල්ලා තියෙනවා. ඒකට පළවෙනිම දේ තමයි මතක තියාගන්න අරමුණ convenience එක තමයි providing user interface එක නැත්නම් අපි කියනවා පරිශීලක අතුරුමුණක් සුපිරියටම සැපයීම. හොඳයි. අනිත් convenience එක විදිහටම නැත්නම් අනිත් අරමුණ විදිහට මම කියන්නේ අපිට කාර්යක්ෂම සේවයක් ලබා දෙනවා. නැත්නම් මම කිව්වොත් ගොඩක් ලොකු efficiency එකක් high efficiency එකකින් සේවාව මෙයා ලබා දෙනවා. හරි. හොඳයි. මොකද්ද මේකට තියෙන උදාහරණය? අපි දන්නවා අපේ කම්පියුටර්ස් වල processor එක i3, i5, i7, core 2 ඔය විදිහ එක ඒවා තියෙනවා. right. අපි මේකට උපදෙස් data and instructions ඇතුළත් කරපුවාම මෙයා අපිට information එකක් එළියට දෙන්න නැත්නම් තොරතුරක් එළියට දෙන්න. මේ සිද්ධිය හැම සිද්ධියකටම අපිට මැදිහත් වෙන්න බෑ. අපි කම්පියුටර් එකට ගාණක් හදන්න කියලා කිව්වොත් එහෙම ඒ ගාණ හදන විදිහත් අපි කරනවා නම් අපිම අවුට්පුට් එක ගන්නවා නම් කම්පියුටර් එකක් තිබුණා වැඩක් නැහැ. ඒවල මතක තියාගන්න හරියට අපි පරිශීලකයා යූසර් මැදිහත් වෙන්නේ නැතුව වැඩ ටික කරලා දෙන්න. ඉතාම කාර්යක්ෂමව කරලා දෙන්න ඔපරේටිංగ్ සිස්ටම් එක ලොකු අපි කියන්නේ මෙහෙයුමක් දරනවා. හරි. එතකොට අපි නිකන් හිතුව මෙන්න මේ විදිහට එක කාර්යක්ෂම වැඩ පිළිලක් මම කියන්නම්. ඔන්න කම්පියුටර් එක ඔන් කරන්න යන්නේ. කම්පියුටර් එක ඔන් කරන්න යද්දී පාස්වර්ඩ් එක ඔන්න ටයිප් කරන්න. ඔන්න පළවෙනියටම ඔයා වැරදි පාස්වර්ඩ් එක තමයි ටයිප් කරන්නේ. හරි. ඒක හරිද වැරදිද කියලා චෙක් කරන්න අපිට මේ කවුද ඔපරේටිං සිස්ටම් එකේ. මෙහෙම පද්ධතියෙන් තමයි ඔපරේටිං සිස්ටම් එකෙන් තමයි මෙන්න මේක හරිද වැරදිද කියන එක චෙක් කරන්නේ. ඒක හරිනම් අපිට ලොගින් වෙන්න දෙන්න. හැබැයි වැරදි නම් මෙයා කියනවා ආයෙත් පාස්වර්ඩ් එක දාන්න කියලා. ඔය විදිහට සමහර වෙලට තුන් පාරක් විතර අපි පාස්වර්ඩ් එක වැරදිට ටයිප් කරොත් එයා සමහර වෙලට කම්පියුටර් එක ලොක් කරන්න අපිට කියනවා. මේ හැමදේම කරන්නේ කවුද? අපි මැදිහත් වෙන්නේ නැහැ. පරිශීලකයෙක් නැත්නම් යූසර් එකට මැදිහත් වෙන්නේ නැහැ. එහෙනම් කවුද මේ වැඩේ කරන්නේ? ඔපරේටිංగ్ සිස්ටම් එක. ඉතාලම කාර්යක්ෂමව කරනවා. තත්පරයක් විතර ඇතුළතදී හරිද වැරදිද කියලා දෙනවා අපිට පාස්වර්ඩ් එක. එහෙනම් මතක තියාගන්න ඕන දේකුත් තියෙනවා. අංක දෙක විදිහට මම කරන්නේ කන්වීනියන්ස් වල අරමුණ වල මෙයා හොඳ ඉතාමත් හොඳ කාර්යක්ෂමතාවයකින් අපිට වැඩ ටික කරනවා. මේක දෙවෙනි විදිහට මෙතන මේ පාඩමට අමතරව චූටි දෙයක් කියන්නම් මම මෙතනදී ඔපරේටිං මම කලින්ම කිව්වා ඔපරේටිංg සිස්ටම් පාඩමේ සම්පූර්ණම වීඩියෝ සීරීස් එකක් තමයි ඔයාලට දෙන සමහර මේ වීඩියෝස් මම හිතන්නේ 100ක් වෙන්නත් පුළුවන් 50ක් වෙන්නත් පුළුවන් හරිද හරියටම ඔයාලට ඔළුවට දාන්නවා ඒක නිසා මේක කතන්දරයක් වගේ මම කියන්නේ ඔයාගේ ඔළුවට යන විදිහට ඒක නිසා හැමෝම මේකේ සීරීස් එකේ එක එපිසෝඩ් එකක් මගහරින්න නැතුව වැඩේ කරගන්න try එක දෙන්න. ඔයාලට ටියුට්ස් අවශ්‍ය නම් අපේ වෙබ්සයිට් එකේ තියෙන ටියුට්ස් ටික ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි. අපි යන් ඊළඟ වැඩේ. හොඳයි. ඉදිරියේදී තවත් දෙයක් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. පරිගණකයේ ඔපරේටිංగ్ සිස්ටම් වල ඉතිහාසය, කම්පියුටර් එකක් මොඩල් වෙන විදිය, සිලබස් එකේ තියෙන හැම දෙයක්ම මේ විදිහට. හරි. right. හොඳයි. අපි යන් දැන් ඊළඟ වැඩේට. කම්පියුටර් එක ස්ටාර්ට් කරපු ගමන් කම්පියුටර් එකේ තියෙන BIOS කියන software එක system BIOS කියලා කියන පුතේ software එකක්. ඒක තියාගන්න එක firmware එකක් නෙමෙයි. system BIOS basic input output system එක. අපි මේකේ වෙන දෙයක් කතා කරමු. system BIOS කියන කොටස ගබඩා වෙලා තියෙනවා. system BIOS කියන කොටස ගබඩා වෙලා තියෙන ROM එකේ. අතට මාත්‍ර මතකයි. system BIOS එක ROM එකේ ගබඩා වෙලා තියෙන system BIOS කියන එක
ඔපරේටිං සිස්ටම් එකේ තියෙන ප්‍රධාන මතකයේ වෙත ගමන් කරනවා. ඔපරේටිං සිස්ටම් එකේ තියෙන ප්‍රධාන මතකයේ වෙත ගමන් කරලා තමයි කම්පියුටර් එක ස්ටාර්ට් වෙන්නේ. හරි. නැවතත් කියනවා හොඳට තේරුම් ගමු. ROM එක. නැත්නම් අපේ පතන මාත්‍ර මතකයේ ඇතුලේ තමයි සිස්ටම් BIOS කියන මෘදුකාංගය තියෙන්නේ. සිස්ටම් BIOS කියන මෘදුකාංගය ඔපරේටිං සිස්ටම් එකේ තියෙන ප්‍රධාන මතකයට ගිහිල්ලා තමයි කම්පියුටර් එක ඔන් වෙන්නේ. මේක ඉතාමත් සංකීර්ණ ක්‍රියාවලියක්. අපි ගිහිල්ලා කම්පියුටර් එකේ බටන් එක ඔන් බටන් එක ක්ලික් කරාට හිතමු කම්පියුටර් එකේ ඔන් බටන් එක අපි නිකන් ක්ලික් කරනවා කියලා. කම්පියුටර් එක ඔන් වෙනවා. හැබැයි පුතේ මතක තියාගන්න ඒක ඇතුලේ ඉතාමත් සංකීර්ණ ප්‍රොසෙස් එකක් තියෙනවා. අපි ඊළඟ වීඩියෝ එකේදී ඕක තමයි කතා කරන්නේ. දැනට මතක තියාගන්න මම ඔය කිව්ව කතාව. හරි. එතකොට බලන්න මෙන්න මෙහෙම සිද්ධියක්. මේ රූප සටහනින් තියෙනවා කොහොමද කම්පියුටර් එක ඔන් වෙන ක්‍රියාවලිය කියලා. සරලව ඒක තේරුම් ගමු. අපි කම්පියුටර් එක ඔන් කරපු ගමන් කම්පියුටර් එකේ තියෙන හැම දෙයක්ම මෙයා චෙක් කරලා බලනවා. චෙක් කරලා බලලා බැරි වෙලාවත් අපි හිතමු RAM එකේ මොකක් හරි අවුලක් තිබ්බයි කියලා. සමහර වෙලාවට ඩිස්ප්ලේ එක එළියට එන්නේ නැති වෙන්න පුළුවන්. ඩිස්ප්ලේ එක පෙන්වන්නේ නැති වෙන්න පුළුවන්. ඒක පොඩ්ඩක් පිහලා ගහපුවම හරියනවා. ඒක සමහර වෙලාවට අපේ ළමයි දන්නේ නැති. හරි. සමහර වෙලාවට කම්පියුටර් එක ඔන් කරද්දී බීප් සද්දයක් එනවා. බීප් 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 ගා. ඒ මොනත් ඇතුලේ තියෙන එරර් එකක් වෙන්න පුළුවන් මේ සිද්ධිය. හරි. ඔපරේටිං සිස්ටම් එක අපිට මේ වැඩේට උදව් වෙනවා එක විදිහකට. හරි. ඒක අපි ඊළඟ වීඩියෝ එකේ කතා කරනවා. දැන් මතක තියාගන්න කම්පියුටර් එක ඔන් වෙන ක්‍රියාවලිය මම කිව්වා වගේ සංකීර්ණ ක්‍රියාවලියක්. මේකෙදි හැම ඩිවයිස් එකක්ම හරියට තියෙනවද කියලා චෙක් කරලා බලන්න. ඇත්තටම මේක ඉතාමත් බලපානවා කාර්යක්ෂමතාවයට. කම්පියුටර් එක ඔන් වෙවි තියෙද්දී අපි හිතමු ඔයාගේ ගෙදර කරන්ට් එක ඉලෙක්ට්‍රිසිටි කරප්ෂන් එකක් වෙනවා. එහෙම නැත්නම් කරන්ට් එක යනවා කියන OS එක ලෝඩ් වෙවි තියෙද්දී ඔපරේටිං සිස්ටම් එක පුතේ කරප්ට් වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඔයාලට වෙලත් ඇති. හරි. සමහර බ්ලූ ස්ක්‍රීන් එකක් එනවා. මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් ඔයාලට ඇවිල්ලා සමහර විට බ්ලූ ස්ක්‍රීන් එකක් කියලා එකපාරට ප්‍රසාය ඔපරේටිං සිස්ටම් එක දාපුවාම හරියනවා. රයිට්. ඔපරේටිං සිස්ටම් එක කරප්ට් වෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපිට ආයෙත් සිද්ධ වෙනවා ඔපරේටිං සිස්ටම් එක නැවතත් ඉන්ස්ටෝල් කරන්න. හොඳයි. කම්පියුටර් එක ඔන් වෙච්ච වෙලේ කම්පියුටර් එක ඔන් වුණ වෙලාවෙ ඉඳලා ඉවර වෙනකම් අපි ඔෆ් කරනවා. මෙන්න මේ අපි කතා කරන ඔපරේටිං සිස්ටම් එකේ ක්‍රියාවලිය මේක අතරතුරේදී හරියට මෙයා ට්‍රැෆික් එක පාලනය කරනවා. අත්වාද දැකලාදී අපි ඔයාලා සාමාන්‍යයෙන් ට්‍රැෆික් පොලිසිය ට්‍රැෆික් පොලිස් අංකල්ලානේ හරියට ට්‍රැෆික් එක පාලනය කරේ නැත්නම් ලොකු ඉෂුව එකක් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ හැම දෙයක්ම කම්පියුටර් එක ඇතුලේ සිද්ධ කරන්නේ ඔපරේටිං සිස්ටම් එක. හරි. හොඳයි. මේ වීඩියෝ එකේදී අපි දැන් කතා කරේ ඔපරේටිං සිස්ටම් කියන්නේ මොකක්ද? මේකේ වෙන අරමුණු මොනවද? කන්වීනියන්ස් විතර අපි කතා කරේ සහ චූටි අයිඩියා එකක් දුන්නා. software කියන්නේ මොනවද? hardware කියන්නේ මොනවද? right live එක firmware කියන දේවල් මොනවද කියන එක ගැන ඇත්තටම දුක් මේක බේසික් මූලිකම ඉන්ස්ට්‍රක්ෂන් එක විතරයි. හොඳයි. ඊළඟ වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා කම්පියුටර් එක ඔන් වෙන ක්‍රියාවලිය හරියටම. හරිද? මේක 2000 මට මතක විදිහට 18 හෝ 17 වගේ අහලා තිබ්බා ප්‍රශ්නයක්. හරි. මේ ඔපරේටිං සිස්ටම් පාඩමේ හැම තැනකම ඔයාලගේ ප්‍රශ්න අහන්න පුළුවන්. ඒ නිසා ඉතාමත් වැදගත් පාඩම. හොඳයි. හරි. එහෙමනම් හරි අද පොඩ්ඩක් දිග එපිසෝඩ් එකක්. ඒක නිසා මම හිතනවා ඔයාලා හරියටම මේ වැඩේ අල්ලගන්න නැති කියලා. සහ ඔයාලගේ අදහස කලින් කමෙන්ට් කරන්න, යාළුවන්ට ෂෙයා කරන්න වීඩියෝ එක. right groups හැම එකම ෂෙයා කරන්න. හරි. අපි ඉතින් සාමාන්‍යයෙන් අපේ ක්ලාස් එකේ මම වියදම් කරන්නේ නැහැ කිසිම බැනර් එකකට පෝස්ට් එකකට. මෙච්චර කාලයක් අපේ ළමයි දහස් කරගෙන ඉඳලා තියෙනවා ක්ලාස් එකට YouTube එක හරහා තමයි. ඉතින් ඔයාලට මේකේ මේ වීඩියෝ එකෙන් මොකද ලබා ගත්තා නම් කමෙන්ට් කරන්න සහ ෂෙයා කරන්න කියලා ආදරයෙන් ඉල්ලා සිටිනවා. icd.com ඔයාලා වෙනුවෙන්ම හදපු වෙබ්සයිට් එකක්. හැම ළමයෙක්ම ඉන්න නොමිලේ ලියාපදිංචි වෙන්න පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දානවා මේකේ link එක සහ Telegram group එකේ link එක දානවා හැම කෙනෙක්ම රෙජිස්ටර් වෙන්න. මේ වගේ වීඩියෝස් දාපු ගමන් ඔයාලා හැමෝටම අලුතෙන් බලා ගන්න පුළුවන්. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැම කෙනෙක්ටම ජය ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. Thank you.